ආයුබෝවන් මම ශනිමාරුව ගැන කතා කරන්න ගත්තා මීට කලින් වීඩියෝ එකේදී. ඒකේ මම ශනිගේ අපලවලට කළ යුතු පිළියම් සමහරක් ගැන කිව්වා. ඒත් ඔබ කල්පනා කරાવી මම ඒකෙදි පිළියම් ගැන මොනවත් කිව්වේ නෑනේ කියලා. මම කිව්වා. ඔබ තේරුම් ගත්තේ නෑ. ඒකට හේතුව තමයි ජනප්‍රිය ජ්‍යොතිෂයේදී පිළියම් කියලා නිරන්තරවම කියන සුප්‍රසිද්ධ කාරණා තමයි හරි පිළියම් කියලා ඔබේ ඔළුවේ කාලාන්තරයක් තිස්සේ පළපතියම් වෙලා තියෙන එක. ඒත් ඇත්තම පිළියම් වලට වාණිජ වටිනාකමක් නැති නිසා ඒවා මතක් කෙරෙන්නෙත් නැහැ. ජ්‍යොතිෂවේදියෝ ඒවා ගැන කියන්නෙත් නැහැ. ලොකුම හේතුව තමයි අර ජනප්‍රිය කාරණා දෙක තුනට එහා දෙයක් ගොඩක් දෙනෙක් නොදන්නාකම. ඒ වගේම අපලවලදී සිද්ධ වෙන තවත් කාරණාවක් තියෙනවා. ඒ තමයි අපලයේ ඵල විපාක වලින් ගැලවෙන්න අපහසු වීම. ඒ නිසා කර්මය ඔබව ආපහු මුලටම කරකවනවා. ඒ අපලයෙන් ගැලවෙන්න දෙන්නේ නැහැ ඔබට. හරි පීල්ලට වැටෙන ක්‍රමය ඇහැට ඇඟිල්ලෙන් ඇනලා කියලා දුන්නත් දකින්නේ නැහැ බොහෝ දෙනෙක්. අපලයේ ප්‍රබලකම නිසා. ඒ වගේම තමයි වැඩියෙන්ම හම්බ වෙන්නේ වටයක් කැරකිලා මුලට ආපහු ඇවිත් අර කර්ම උගුලෙම හිර වෙන උපදෙස්. හරි දේ කොච්චර පෙන්නලා දුන්නත් වෙනත් අදාළම නැති දෙයක් හරි කියලා ඔළුවේ තියෙන නිසා ඒවා ඉතින් තම තමන්ගේ කාරණා. මොකද ඇත්ත පෙන්නලා දෙන්න ගියාම බොරු කියන තක්කඩියන්ගෙන් අපිට බැනුම් අහන්න වෙනවා. මතකද කලින් වීඩියෝ එකේදී මං කිව්වා ශනි හානි කරන්නේ කාටද මොනවටද කියලා. අහංකාරය ශනිට පෙන්වන්න බෑ. ශනිගේ අපල කාලෙකදී ශනි ඉස්සෙල්ලම වැඩ පටන් ගන්නෙ අහංකාරයට පහර දීලා මට්ටුවක් කරලා. ඒ නිසා මොනම හේතුවක් නිසා හෝ ඔබ අහංකාරයෙන් ඉදිමුණ අයෙක් නම් ඒත් ඉතින් මෙතනදී ප්‍රශ්නේ තියෙන්නේ අහංකාරයෙන් ඉදිමිච්ච අය ඒ බව දන්නේ නැතිකම. දැනගත්තත් පිළිගන්නේ නැතිකම. සමබර අදහස් දක්වන හිතවත් කෙනෙක්ගෙන් අවංක අදහස අහන්න. ඔබ අහංකාරද කියලා. ඔව්නම් මුලින්ම ඒක නිවැරදි කරගන්න. ටිකක් ස්පාසුයි කල්පනා කරලා බලන්න. අහංකාරය මේන්ටේන් කරන්න අමාරුයි. ඒක කරදර වැඩක්. ඒක ඔබේ සාමාන්‍ය ස්වරූපය නෙවෙයි. ඔබ ආරූඪ කරගත් එකක්. නිරන්තරවම රඟපාන එක මහන්සි වැඩක්. මිනිස් ජීවිතයක් ලැබෙන්නේ කලාතුරකින්. දැන් ඔබට ඒ වාසනාව ලැබිලා තියෙනවා. ඉතින් මේ ලැබලා තියෙන මිනිස්කම පුහු දේවල් වලින් කැත කරගන්නේ විනාශ කරගන්නේ නැතුව ඉන්න උත්සාහ කරන්න. ශනි ඔබට කියන්නේ ඒක. මම මේ කියමින් ඉන්නේ ශනි ඔබට දෙන ඒ පණිවිඩය. ඇස් අරින්න. නින්දෙන් අවදි වෙන්න. වටහා ගන්න. ඔබ නිහතමානී වෙනවා කියන්නේ ශනි ඔබ ගාවදී ශනිගේ නියම ස්වරූපයෙන් ඉන්නවා කියන එක. ශනි කියන්නේ විශ්ව සේවකයා. ශනි ඔබට හිරිහැර කරනවා වෙනුවට ඔබට සහාය වෙමින් සේවය කරන එක හොඳ නැද්ද? ඔබට නිහතමානී වෙන්න වියදම් වෙනවද? අමතර මහන්සියක් වුණද? නෑ නේද? ඒ වගේම තමයි කම්මැලිකම ශනිට පෙන්වන්න බෑ. කම්මැලිකම නැති කරගන්න ඔබට ඕන කරන්නේ හිත හයිය කරගන්න එක විතරයි. දරුවෝ කම්මැලි උදාසීන ගතියින් ඉන්නකොට දෙමව්පියෝ හිතනවා මේ දරුවට ශනිගේ අපලයක් වද්දෝ කියලා. නෑ. වැරදි වටහා ගැනීමක්. කම්මැලි වෙන්නේ ශනිගේ අපලකින් නෙවෙයි. තව ග්‍රහය වටක් ඉන්නවනේ. ඒ ඈත් අපල කරනවා. කම්මැලිකම ඒ කාගෙන් හරි එන්න පුළුවන්. හැබැයි ඔබට කම්මැලිකමට දඬුවම් දෙන්නේ ශනි. මොන ක්‍රමයකින් හරි ඔබට මහන්සි වෙන්න සලස්වාවි. ශනි කිසිදාක ඔබට කම්මැලිකමේ කල් ගෙවන්න ඉඩ දෙන්නේ නැහැ. ශනි අකමැති තවත් දේවල් ගැන මම කිව්වා. වගකීම් විරහිත වැඩ, අන් අයට හානි කරන අදහසින් කරන වැඩ, සමාජයේ වැරදි කියලා පිළිගන්න වැඩ. ඒ වගේ දේවල්. ශනිගේ අපලකදී විතරක් නෙවෙයි ශනිගෙන් කිසිම හිරිහැරයක් නැතුව ඉන්න තියෙන හොඳම පිළියම තමයි ඔය කිව්ව જાතියේ වැඩවලින් වලකින එක, ඈත් වෙන එක. තවත් ශනිට පෙන්වන්න බැරි වැඩක් තියෙනවා. ඒ තමයි ඔබට වඩා මොනියම් ආකාරයකින් හෝ පහළ අයව, පහත තත්ත්වයකින් අයව තලා පෙලා කරන වැඩ. ඔබට සමාජයේදී නිරන්තරවම ඔබට වඩා පහත් මට්ටමක කොයි ආකාරයෙන් හෝ ඉන්න අය හම්බ වෙනවා.
ඒ අයට යහපත් විදියට සලකන්න. මිනිස්යන්ට වගේ සලකන්න. හිත රිද්දන්න එපා. මොනම හේතුවකටවත්. එයාලා ශනිගේ පන්තිය නියෝජනය කරන්නේ. එයාලාට කරන අකටයුත්ත ශනිට කරන අකටයුත්තක් හා සමානයි. එයාලාට කරන සැලකීම ශනිට කරන සැලකීමක් හා සමානයි. ওই සරල කාරණා තේරුම් ගන්න අපහසු නෑ කියලා මම හිතනවා. සමහර උපදෙස් දෙනවා ශනිගේ අපලයකට නිල් මණිකක් අල්ලපු මුද්දක් පළඳින්න කියලා. සමහරු කියන්නේ ඒකට කාක නිලක් කියලා. මේ වීඩියෝ බලන අය අතරත් එහෙම මුද්දක් පළඳපු අය ඇති. ඒ පිළියම ඒ තරමටම ජනප්‍රියයි. ඒත් ඒක සහ මුලින්ම වැරදි උපදෙසක් වගේම වැරදි පිළියමක්. මණික් පළඳීම ආවාට ගියාට කළ යුතු දෙයක් නෙවෙයි. කළ හැකි දෙයක්ුත් නෙවෙයි. කෝකටත් තෛලකුත් නෙවෙයි. බොහොම පරිස්සමින් කරන්න ඕන වැඩක්. වරදින්න පුළුවන් ඉඩකඩ 99%යි. හැබැයි ඒකෙන් වෙන්න පුළුවන් හානිය නම් සුළුපටු නෑ. උදාහරණයකට කිව්වොත් ඔබට රට රැකියාවකට යන්න පුළුවන් වෙන්න කියලා පළඳින මණික් ගල නිසා ඔබට රට යන්න පුළුවන් වෙයි සමහර විට. හැබැයි ඒකම ඒ මණික නිසාම ඔබේ විවාහය කැඩුනොත්, ඔබව අනතුරකට ලක් වුණොත්, ඔබට බන්ධනාගාරගත වෙන්න වුණොත් ඔබ කිසිදාක හිතන්නෙත් නෑ, තේරුම් ගන්නෙත් නෑ ඒ මණික නිසා තමයි එහෙමත් උනේ කියලා. මම ඔය ගැන වෙනම වීඩියෝ එකකින් පහදන්නම්. දැනට කෙටියෙන් කියන්නම්. කේන්දරයේ ග්‍රහයෝ පිහිටන්න පුළුවන් ප්‍රධාන ආකාර 4ක් තියෙනවා. කේන්දරයට හොඳ ග්‍රහයෙක් බලවත්ව පිහිටන්න පුළුවන්. ඒ වගේම දුර්වලව පිහිටන්න පුළුවන්. කේන්දරයට නරක ග්‍රහයකුත් එහෙමයි. බලවත්ව ඉන්නත් පුළුවන්, දුර්වලව ඉන්නත් පුළුවන්. ඔය තමයි ඒ ආකාර 4. හොඳ ග්‍රහයා බලවත් නම් එයාගේ ගුණ දෙන මණිකක් අවශ්‍ය නැහැ දැනටම බලවත් නිසා. හොඳ ග්‍රහයා දුර්වල නම් එයාගේ ගුණ දෙන මණිකකින් తాවකාලිකව බලවත් කරගන්න පුළුවන්. නරක ග්‍රහයා බලවත් නම් එයාගේ ගුණ දෙන මණිකකින් එයාව බලවත් කරන එක ඉල්ලම් පරිප්පු කෑමක්. නරක ග්‍රහයා දුර්වල නම් එයාගේ ගුණ දෙන මණිකකින් එයාව බලවත් කරන එක තකතිරු ගොන්ම ගොන් වැඩක්. පැහැදිලිද? ඔය අවස්ථා 4න් එකකදී විතරයි తాවකාලිකව හෝ මණික් ගලක් අවශ්‍ය වෙන්නේ. ඒ හොඳ ග්‍රහයා දුර්වල නම් විතරයි. ඒකත් తాවකාලිකව. මං తాවකාලිකව කියලා කියන්නේ ලොකු හේතුවක් නිසා. ඒක පහදන්නම් මණික් පැලඳීම ගැන ඉස්සරහට කරන වීඩියෝ එකේදී. නිල් මණික් ගල ශනි ග්‍රහයා නියෝජනය කරනවා කියලා පුරාණාචාර්යවරු කියලා තියෙනවා. ඒ කියන්නේ නිල් මණික් ගලෙන් ශනිගේ ගුණය දෙනවා කියන එක. ඒත් අපලකදී එහෙම මණිකක් පාවිච්චි කරන ක්‍රමවේදය පුරාණාචාර්යවරු කියලා නැහැ. ඒ කියන්නේ මණික් ගල තෝරගන්නේ කොහොමද කියලා කියලා නැහැ. හැබැයි සරලව බැලුවොත් නිල් මණික නියෝජනය කරන්නේ ශනි නම් නිල් මණිකක් ශාරීරියේ පළඳිනවා කියන්නේ අපල කරන ශනිට තව තවත් හානි කරන්න පාර හදලා දෙන එක. ඔබේ ඇඟේ නැගගෙනම ඔබට හානි කරන්න ඉඩ හදලා දෙන එක. ඒක පැහැදිලිද? ඒ නිසා මණිකක් පළඳින්න ඕන බොහොම උපක්‍රමශීලීව. ඒ වගේම මණික් පැලඳීම ඊටාම తాවකාලික පිළියමක්. ඒ අතුරු අන්තරා බහුල නිසා මං ඒ ගැන සවිස්තරාත්මකව කතා කරන්නම්. ශනිගේ විතරක් නෙවෙයි ඕනම ග්‍රහයකගේ අපලයකට කිසිම අතුරු අන්තරාවක් නැති ෂුවර් ෂොට් විසඳුමක් තමයි මෘත්‍යුංජය මන්ත්‍රය. මං ඒ ගැන කලින් වීඩියෝවක් කළා. ඒ මන්ත්‍රය ශනිගේ අපලවලට නොවර්ධින විසඳුමක්. මං ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකට දාන්නම්. අදත් මම ශනිගේ අපලකදී පාවිච්චි කරන්න පුළුවන් මන්ත්‍ර දෙකක් ඔබට කියලා දෙන්නම්. විශේෂයෙන්ම මේ මන්ත්‍ර අදාළ වෙන්නේ මෙවර වුණ ශනි මාරුවත් එක්ක. ඒ ශනි මීන රාශියට ආව නිසා. මේ මන්ත්‍ර ඔබට ඉඩ ලැබෙන වෙලාවල නිරන්තරව කියන්න. වෙන අමතර කාරණා ඕන නැහැ. මන්ත්‍රය හරියටම ශනිව හොයාගෙන ගිහින් පණිවිඩේ දෙයි. තවත් දෙයක්. ශනිගේ මන්ත්‍ර කියන්න කලින් ගණේශගේ මේ මන්ත්‍රය එකපාරක් හරි කියලා ඉන්නත් අමතක කරන්න එපා. ඕම් ගම් ගණපතයේ නමः. ඕම් ගම් ගණපතයේ නමः. මේකේ තියෙන්නේ ගණපතයේ කියලා. ගණපතියේ නෙවෙයි. ගණපතයේ. මෙන්න මං කිව්ව ශනි මන්ත්‍ර. නිතර අහන්න නොලැබෙන දුර්ලභ මන්ත්‍ර දෙකක්. ඕම් නිත්‍යාය නමः. ඕම් ආර්ය ජනගන්‍යාය නමः.
ඕම් නිත්‍යාය නමः. ඕම් ආර්ය ජනගන්‍යාය නමः. ඔබ එදිනෙදා කළ යුතු දේවල් නියෝජනය කරන්නේ ශනි. දෙමව්පියන් රැක බලා ගැනීම, දරපවුලක් සිටිනවා නම් ඔවුන් රැක බලා ගැනීම, ඔවුන් වෙනුවෙන් යුතුයකම් ඉටු කිරීම, ඔබේ රාජකාරිය ඉටු කිරීම වගේ කාරණා නියෝජනය කරන්නේ ශනි. රෝගී අයට, විශේෂයෙන්ම හදවත් රෝගී අයට ශනිට මේ මන්ත්‍ර කීමෙන් නිරෝගී බව රැක ගන්න රුකුලක් වෙනවා. ඒ වායු තත්ත්වයේ පවතින හෘද චක්‍රය සමග ශනිගේ සම්බන්ධකමක් තිබෙන නිසා. මන් දන්නවා ඔබ මගෙන් අහන ප්‍රශ්නය මේ මන්ත්‍ර වාර කීයක් කියන්න ඕනද කියන එක. ඒක ලොකුවට හිතන්න එපා. විශේෂ කාරණාවලට අදාළ මන්ත්‍ර තියෙනවා નિયમિત වාර ගණනක් අවශ්‍ය වෙන. මේ එහෙම මන්ත්‍ර නෙමෙයි. ඒ නිසා ඒ ප්‍රශ්නය හිතට වදයක් කරගන්න එපා. එකවරක් ගානේ කිව්වත් ඇති. වැඩි වාර ගණනක් කියන්න පුළුවන් නම් වඩා හොඳයි. ඔබට ගණේශයන් වෙනුවෙන් හෝ ශනි වෙනුවෙන් හෝ පුංචි වේලාවක් වෙන් කරගන්න බැරි නම් ගණේශ හෝ ශනි ඔයා වෙනුවෙන් කරදර වෙන්නේ ඇයි? ඉතින් ඔන්න මං කියලා දුන්නා ශනිගේ හිරිහැර වලින් ගැලවෙන්නේ කොහොමද කියලා. එක් ලග්න වලට ශනි මාරුවේ බලපෑම කොහොමද කියන එකත් රාහු මාරුව, ගුරු මාරුව ගැනත් ඉදිරියේ කතා කරමු. ඔය මැණික් ගැන කිව්වා වගේම රාහුගේ අපලට වැටකේ ගස් පාවිච්චි කරන්න කියන තකතිරු උපදේශ ගැනත් මං එතකොට කියන්නම්. කමෙන්ට් කරන්න. ස්තුතියි.